අයිබෝන් සියලු දෙනාටම හුඟ කාලෙකින් තමයි වීඩියෝ එකක් කරන්නේ. ඇත්තටම තියෙන කාර්ය බහුලත්වයත් එක්ක තමයි වීඩියෝ ටිකක් කරගන්න අමාරු වුණේ. නමුත් මෙතනින් ඉස්සරහට හම්බෙන හැම අවස්ථාවෙම ඔයගලන්ට දැනුමට යමක් ගෙන එන්න මේ channel එක තුලින් බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද අපේ මාතෘකාව ගැන කතා කරොත් අද අපේ මාතෘකාව තමයි වර්තමානයේ ස්වයං රැකියාවක් විදියට බහුලව පිරිසක් කරන අංගයක් පිළිබඳ ඒ තමයි pantry cupboard. එතකොට pantry cupboard පිළිබඳව තමයි අද කතා කරන්නේ. මේකෙදි මම බලාපොරොත්තු වෙන දේ තමයි ඔයගලන්ට දෙන්න මුලින්ම හැඳින්වීමක් මොනවද මේ pantry cupboard කියන්නේ සහ අපේ අතින් වෙන අඩුපාඩු මොනවාද, පාරිභෝගිකව දැනුවත් වෙන්න ඕන මොනවාද, තමන්ගේ pantry එක කරගන්න පාරිභෝගික විදියට දැනුවත් වෙන්න ඕන තැන් මොනවාද, ඊට පස්සේ නිවැරදි මිනුම් කොහොමද, අපි කොහොමද මේකට අවශ්‍ය බඩු ලයිස්තුව හදාගන්නේ සහ කස්ටමර්ට නිවැරදි ආකාරයට කොටේෂන් එකක් දෙන්නේ කොහොමද, ඔය කියනා වූ කාරණා පිළිබඳව තමයි අද කතා කරන්නේ. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේක වීඩියෝ එකක් වෙන්නත් පුළුවන්, වීඩියෝ මාලාවක් වෙන්නත් පුළුවන්. රැඳිලා ඉන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. කියලා කතා කරාට අපි මේ කතා කරන්නා වූ දේවල් ලී pantry එකක් වෙන්න පුළුවන්, eco board pantry එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ stainless steel ඕනෑම pantry එකට මම මේ කියන්නා වූ කාරණා අදාළ වෙන්න පුළුවන්. එතකොට pantry cupboard ගත්තාම pantry cupboard කියලා කියනවා. pantry cupboard කියලා ගත්තාම අපිට මේක හඳුන්වන වර්තමානයේ pantry cupboard නැත්නම් kitchen cabinet closet set, ඊට පස්සේ kitchen cabinet organization units, ඔය කියන්නා වූ කාරණා සෑම එකකින්ම හඳුන්වන්නේ මේ අපි කතා කරන්නා වූ pantry cupboard ගැන තමයි. එතකොට මම pantry වර්ග මේකේ L shape pantry ඊළඟට එන්න පුළුවන් ආකාර හැම එකක් ගැනම කතා කරලා තියෙනවා. මම ඒ කාඩ් එක දාන්නම් උතන උඩින්. ඕගොල්ලෝ ඒක ගිහිල්ලා බලන්න. එතකොට මේ pantry එකක් ගත්තාම අපිට ගොඩක් වෙලාවට ඉස්සර නම් බලාපොරොත්තු වෙන්නේ pantry ලෑල්ල දාලා ස්ලැබ් එක දාලා ඒකට තට්ටුවක් ගහලා ඒකට දොරවල් ටික දාලා ඒකට තියෙන ඇතිලි 3-5 ඒ ටික තමයි ගොඩක් වෙලාවට ගෘහණිය ඒක සකසා ගන්න. නමුත් වර්තමානයේදී මේක නිවසක වටිනාකම ගුණාත්මක භාවය පෙන්වන්න පුළුවන් තැනක් වෙලා තියෙනවා මේ කුස්සිය pantry cupboard එක. මේකෙන් ගෙදරට ඇත්තනකොට ආලෝකයක් දෙන්න පුළුවන් සහ වැලියු එකක් දෙන්න පුළුවන් pantry cupboard එක. ඉතින් ගෘහණිය වුණත් තමන්ගේ pantry ඉතාමත් විචිත්‍රවත් ආකාරයකට නිම කරගන්න ගොඩක් වෙලාවට පෙළඹෙනවා. එතකොට එයාගේ තමයි මේ ඩිසයින් එක සම්පූර්ණ දේ තියෙන්නේ. එතකොට අපි pantry එකක් කරන්න ගියාම අපිට pantry එකේ idea එක මොන වගේද ඕනේ කියන output එක ගන්න පුළුවන් ඉන්නේ ගොඩක් වෙලාවට ගෘහණියත් එක්ක කතා කරා. සමහර අවස්ථා තියෙනවා husband and wife දෙන්නම අදහස් දක්වනවා. නමුත් ගොඩක් වෙලාවට අපිට දැක ගන්න පුළුවන් ගෘහණිය තමයි ඒගොල්ලෝ ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරලා මට මේ විදියට ඕනේ මේ item ටික ඕනේ කියන idea එක දෙන්නේ එයා. නමුත් අපි fabricator කෙනෙක් විදියට බලන්න ඕනේ ඒ කියන්නා වූ දේවල් අපිට පුළුවන් ද මෙතෙන්ට apply කරන්න. උදාහරණයක් විදියට ගත්තොත් ඒ පෙන්නන දේවල් වලට බිත්ති සුදුයි, සුදු ටයිල්ස් තියෙනවා, ඊළඟට ඕගනයිසේෂන් අදාළ රැක්ස් දාලා තියෙනවා. ඒ කියන්නා වූ දේවල් මෙතෙන්ට හරියනවද? ඒකට බලපානවා ගොඩක් වෙලාවට pantry ලෑල්ලක් දාලා තියෙනවා නම් ලෑල්ලේ ටයිල්, ඊළඟට බිම ටයිල්, ඊට පස්සේ බිත්ති වල ගාලා තියෙන පාටවල් සහ බෝල් හයිට් එක. ගොඩක් වෙලාවට ඒවල් වල නම් තියෙන සාමාන්‍යයෙන් අඩි 10ක වගේ බිත්ති උසක් තමයි තියෙන්නේ. එතකොට ගොඩක් output එක ගන්න පුළුවන් මේකේ wall height එක වැඩි නම් සහ සුදු ආලෝකයට වඩා කහ ආලෝකයේ තියෙනවා නම් අපිට ඒ කියන්නා වූ output එක දෙන්න පුළුවන්. නමුත් අපි ඒක කස්ටමර්ට පැහැදිලි කරන්න. නමුත් ඒ අන්තිමට ඒ කියන්නා වූ දේවල් කරන්න ගිහිල්ලා අපිට ඒ output එක ගන්න බැරි වුණොත් කස්ටමර් satisfy වෙන්නේ නැහැ. ඉතින් අපි දැනගන්න ඕනේ අපිට දෙන්න පුළුවන් එයාගේ වුණ කරන දේවලුත් අරගෙන අපිට මෙතෙන්ට ගැලපෙන ඩිසයින් එක කස්ටමර්ට තීරණය කරලා දෙන්න. එතකොට අපි ගොඩක් වෙලාවට අපිට මම මේ කියන්නේ මේක දෙන ගැටලු තමයි සහ අපි අතින් වෙන සිදුවෙන වැරදි තමයි ගොඩක් වෙලාවට අපිට pantry එකක් කරගෙන යද්දී අපිට සම්බන්ධ වෙනවා ලෑල්ල දාපු pantry සම්බන්ධ වෙනවා, ලෑල්ල නොදාපු pantry සම්බන්ධ වෙනවා.
එතකොට සාමාන්‍ය වියදම් කළා මම හැම වෙලේම කතා කරන්නේ මැද පැන්ට්‍රි. ඒ කියන්නේ සාමාන්‍ය වියදමක් දරලා Tamanට මේක ලස්සනට කරගන්න ඕන කියන මතයේ ඉන්න කස්ටමර් කෙනෙක්ගේ පැන්ට්‍රියක් ආවම අපි කරගන්න විදිය සහ එයාට කරුණු පැහැදිලි කරලා දෙන විදිය. එතකොට කස්ටමර් සාමාන්‍යයෙන් ගේ හදාගෙන යද්දිම ඇවිල්ලා අහනවා අපි සිලෙක්ට් කරගත්ත කස්ටමර් කෙනෙක් නම් මල්ලි මට පැන්ට්‍රිය කරගන්න ඕනේ මොනවාද මම මෙතනදී කරන්න ඕනේ. එතකොට අපි දැනගන්න ඕනේ එතෙන්ට ගිහිල්ලා විසිට් එක දාලා කියන්න සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපි ග්‍රැනයිට් টොප් එකකට තමයි මොඩර්න් ටයිප් පැන්ට්‍රියක් කියන්නේ. එතකොට ඒකෙදි අපි තීරණය කරන්න ඕනේ ඒකට ලයිට්ස් එනවනම් ලයිට්ස් එන තැන් ටික පොයින්ට් ටික. ඊළඟ කස්ටමර් කුක වුඩ් එකක් දාන්න ඉන්නවනම් කුක වුඩ් එකේ එන වයරින් පොයින්ට් එක. ඊට පස්සේ සින්ක් එකේ එන ප්ලේස් එක. ඔය කියන්න ආව තැන් ටික අපි යාට මාක් කරලා දෙන්න ඕනේ. මාක් කරලා දෙන්න කියන්නේ ගොඩක් වෙලාවට වයරින් පොයින්ට් ටික තමයි අපිට මාක් කරලා දෙන්න වෙන්නේ. ඊට පස්සේ ඒ කියන්න ආව ආකාරයට ඒ වැඩ ටික ඉවරුණාන් පස්සේ තමයි අපේ කොටස පටන් ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔතන පැන්ට්‍රි ලෑල්ල දාපු පැන්ට්‍රියක් සම්බන්ධ වෙනවා නම් අපි අනිවාර්යෙන් කස්ටමර් පැහැදිලි කරන්න ඕනේ ගොඩක් වෙලාවට ඕකනට දැක ගන්න පුළුවන් ඔය යට දලඹ කොටස නැත්තම් ස්ලැබ් එකේ යට කොටස හරියට ෆිනිෂ් කරන්නේ නැහැ. එළියට පේන්න තිබ්බට හරි ලෙවල් එකකට නැහැ. ඊට පස්සේ අපි පැන්ට්‍රි එක ගැව්වහම අපේ පැන්ට්‍රි ෆ්‍රේම් එක මූණත් ෆ්‍රේම් එක හරියට අංශ කණුවට තියෙනවා. නැත්තම් අපිට දොරවල් වහ ගන්න වෙන්නේ නැහැ. දොරවල් ඇදේට පේනවා. ඒ හින්දා අපි කරන්නේ එතකොට තියෙන අඩුම මෙෂර්මන්ට් එකට තමයි ෆ්‍රේම් එක හදන්නේ. එතකොට එන ගැටලුව තමයි සමහර වෙලාවට උඩේ කොටසෙන් ඇඟිලි දාන්න පුළුවන්. පැන්ට්‍රි හරියට සීල් වෙන්නේ නැහැ. ඉතින් ඒ කොටස් අපි අනිවාර්යයෙන්ම කස්ටමර්ට පැහැදිලි කරන්න ඕනේ. ඊට පස්සේ පැන්ට්‍රි එක හයි කරායින් පස්සේ තමයි ඒවා කස්ටමර්ට ෆිනිෂින් කරගන්න වෙන්නේ. ඒතකොට තව වියදමක් යනවා. අපිට පුළුවන් නම් ඒක කරන්න කලින් කස්ටමර්ට පැහැදිලි කරන්න සර් මට පුළුවන් නම් මේ ටික ලෙවල් කරලා දෙන්න. ලෙවල් කරපු පැන්ට්‍රියක් නම් අනිවාර්යයෙන්ම කස්ටමර්ට කියන්න මේ තියෙන කොන්ක්‍රීට් කුහර ASCII වේයෝ නැත්තම් පොඩි පොඩි සතුන් කෘමීන් ඉන්න පුළුවන්. ඒක පුළුවන් නම් සුද්ධ කරලා වෝටර් ප්‍රූෆින් පේන්ට් එකක් හරි විදසිල් පේන්ට් එකක් හරි ගාලා දෙන්න කියන කාරණාව අනිවාර්යයෙන්ම කියන්න. මොකද අපිට සමහර අවස්ථාවල සම්බන්ධ වුණා සින්ක් එක තියෙන ඒරියා එකෙන් ස්ලැබ් එක යටට වතුර ලීක් වෙනවා. යටට වතුර ලීක් වුණාම හෝ ජල වාෂ්ප හැදෙන්න පුළුවන්. අර වෝටර් ප්‍රූෆින් එකක් හරි මොකක් හරි කරලා තිබ්බොත් ඒ දේ වෙන්නේ නැහැ. එතකොට වෙන්නේ කරවල හරි මොනවා හරි තිබ්බොත් ඒවා පුස් අල්ලන්න පුළුවන්. ඊට පස්සේ මොනවාද හින්චස් අවුට් වෙන්න පුළුවන්. ඩ්‍රෝවර්ස් අවුට් වෙන්න පුළුවන්. ඒ සුදු යකඩ ඒ තියෙන ඒවා ෆංගස් හැදෙන්න පුළුවන්. ඒ දේවල් වෙන්න පුළුවන්. අනිත් කාරණාව තමයි මම මේ දැන් කතා කරන දේවල් සාමාන්‍යයෙන් කස්ටමර්ට සහ ෆැබ්‍රිකේටර්ට තමයි පොදුවේ යන්නේ. ගෑස් එක ගොඩක් වෙලාවට අපි ගෑස් එක ඒ ලිපේන තැන යට කබඩ් එකට තමයි ගෑස් එක සම්බන්ධ කරන්නේ. ඕ එතන තමයි ස්ථානගත කරන්නේ. ඒ වෙලාවට සාමාන්‍ය වියදම් කරලා කරන කස්ටමර් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේකේ කස්ටමර්ට පැහැදිලි කරන්න සර් අපි ගෑස් සිලින්ඩර් එළියට දාන්න ඕනේ. එතනම බිත්තිය විදලා අපිට මේ ගෑස් එකක් ගන්න තරම් කුහරයක් කවඩන්න ඕනේ නැහැ. බටේ දා ගන්න පුළුවන් ප්‍රමාණය කුහරයක් විතරයි කඩා ගන්න ඕනේ. සර් අපි මේක එළියට දාමු. දාලා මෙතන යකඩින් සාමාන්‍ය ටැංකි දෙකකට වගේ හරින ප්‍රමාණයට යකඩින් පොඩි කූඩුවක් ගහලා තියාගන්න. අනිවාර්යෙන් මේක වෙන්ටිලේට් වෙන්නම ඕනේ. නැත්තම් වෙන්නේ අපි දන්නේ මේක ඇතුලේ ලීක් එකක් ආවොත් මේක ඇතුළෙම ගෑස් පිරලා තියෙන්න පුළුවන්. ඒතකොට විශාල හානියක් වෙන්න පුළුවන්. මොකද අපි හැම වෙලේම අර බලන්නේ නැහැ. ගෑස් නැති වුණොත් විතරයි බලන්නේ මොකද මේ සිලින්ඩරේ ඉවරද කියලා. ඒ හින්දා අනිවාර්යෙන් අපි දානවා ලූවර්ස් දොරවල් දානවා වෙන්ටිලේට් වෙන්න දානවා. නමුත් 100% ආරක්ෂාකාරී ගෑස් සිලින්ඩරේ එළියට දාගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි අපි ෆැබ්‍රිකේටර් කෙනෙක් විදියට මේව බෙදද්දි අපිට ඕන දේ කළා හරියන්නේ නැහැ. සහ කස්ටමර් සැටිස්ෆයි වෙන්න ඕනේ. ගොඩක් වෙලාවට කස්ටමර් කියනවා මල්ලි මට මේකට තට්ටුව බෙදලා දෙන්න. අපි අනිවාර්යයෙන්ම අහන්න ඕනේ මිස් ඔයා මොනවාද හෝ කවුරු හරි ඔයා මොනවාද මේකේ දාන්නේ. එයා සාමාන්‍යයෙන් හාල් බකට් එකක් තියෙන්න පුළුවන්. එක්කෝ වියලි ආහාර ද්‍රව්‍ය දාන උස බකට් තියෙන්න පුළුවන්. එතකොට අපි හරියටම තට්ටුව දෙකට බෙදුවොත් අපි කොහොමද ඒව දාන්නේ? සහ ඒ බකට් වල වට ප්‍රමාණය පිළිබඳ අපි අයිඩියා එකක් තියෙනවා. අපි උස හරියට තියලා ගැව්වත් වැඩක් නැහැ බකට් එක ඇතුළට දාගන්න බැරි නම්. ඊට පස්සේ ගෑස් සිලින්ඩරේ එන තැන ගෑස් සිලින්ඩරේ ඇතුළට දාන එක නම් අපි ගෑස් සිලින්ඩරේ වට ප්‍රමාණය පිළිබඳ අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඕවා එන ප්‍රශ්න ඔහේ අපි කරගෙන ගිහිල්ලා එතෙන්ට සම්බන්ධ කරලා ඊට පස්සේ ගෑස් සිලින්ඩරේ දාගන්න විදියක් නැහැ.
ඉතින් එතනින් නම් කස්ටමර් පැහැදීමක් නැහැ අපේ වැඩ ගැන. ඒතකොට කස්ටමර් තව තැනක් බලන්න ඕනේ ගෑස් සිලින්ඩරේ දාගන්න. සමහර ඒවා අපි දිනවා ක්ලැඩින් එක විතර ගෑස් සිලින්ඩර් එළියෙන් තියලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න බෑ. අනිත් එක තමයි වයරින් පොයින්ට් පිළිබඳ ලයිට් එනවා නම් මුලින්ම වයරින් එක කරගෙන ඉන්න ඕනේ. මොකද කබඩ් ඇතුලේ රිංග ස්විච් දාන්න බෑ. හදිස්සියක් වුණ වෙලාවක ඒවා ඉක්මනට ගලවන්න පුළුවන් වෙන්න ඕනේ. සහ ඒවා අස්පස් කරන්න පුළුවන් වෙන්නත් ඕනේ. ඒවට ඉඩ තියලා තමයි අපි පැන්ට්‍රි එක කරන්න ඕනේ. ඊට පස්සේ අනිත් කාරණා තමයි ගෑස් එක. ගෑස් එකේ වට ප්‍රමාණය අපි ගන්නකොට සාමාන්‍ය ගෑස් එක කියන්නේ පොඩි උස්සන්න පුළුවන් දෙයක් නෙමෙයි. බර දෙයක්. එතකොට අත් දෙකවත් දාගන්න තව ගෑස් එකේ වට ප්‍රමාණයට අමතරව අත් දෙක දාගන්නවත් ඉඩ තියෙන විදිහට ඒක ඇතුලෙන් ඇතුල මෙෂර්මන්ට් එක අපි කස්ටමර්ට හදලා දෙන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි ලාච්චු වෙනවා නම් අනිවාර්යෙන් අපේ ගොඩක් පැන්ට්‍රි වල අපි දකින අඩුපාඩුවක් තමයි ලාච්චු දෙපැත්ත සීල් කරන්නේ නැහැ. සීල් නොකරන්න ඒක කස්ටමර්ට පැහැදීමකුත් නැහැ. සීල් කරන්න ඕනේ අනිවාර්යෙන්. මොකද හේතුව අපි දන්නේ ඒකට දාන්න පුළුවන් සමහරක් වෙලාවට සබන්. සමහරක් වෙලාවට රෙදි හොදන ද්‍රව්‍ය. සමහරක් වෙලාවට කරවල. එහෙම සීල් නොකරොත් වෙන්නේ ඒ සම්පූර්ණ පැන්ට්‍රි ඇතුළම ඒ ගඳ එනවා. සමහරලාට උයන කෑම වල පවා ඒ සුවඳ එන්න පුළුවන්. ඒ රහ එන්න පුළුවන්. එහෙනම් අපි අනිවාර්යයෙන්ම ලාච්චු ගහනවා නම් ලාච්චු දෙපැත්ත කවර් කරන්නම ඕනේ. ඊට පස්සේ තවත් දේවල් තමයි අපි සාමාන්‍යයෙන් පිඟන් රැක් එකක් එනවා නම් පිඟන් රැක් එක ගොඩක් වෙලාවට සිංක් එකට ආසන්න ප්‍රමාණයක තමයි ස්ථානගත කරන්නේ. මොකද නැත්තම් පිඟන් එක තැනක හොදලා ආයි තව තැනකට අරන් යන්න වෙනවා. ඊට පස්සේ අනිත් දේ තමයි කුකර් හුඩ් එක ගත්තාම කුකර් හුඩ් එක සාමාන්‍යයෙන් අපිත් ලේසියට කරන දෙයක් තමයි ඇතුළේම සර්කියුලේෂන් වෙන කුකර් හුඩ් එකක් තමයි කස්ටමර්ට ඉන්ට්‍රොඩියුස් කරන්නේ. අපි ගන්නවා. මොකද බිත්ති කඩන් දඟලන්න ඕනේ නැති වෙන හින්දා. නමුත් ගොඩක් හොඳයි කස්ටමර්ට අනිවාර්යයෙන්ම කියන්න අපි මේක එළියටම යන එකක් දාන්න ඕනේ. එතකොට කුකර් හුඩ් එකේ කල් පැවැත්මත් හොඳයි. සහ අර චාකෝල් ෆියුල් මාරු කරන්න වෙන කාලෙත් ගොඩ කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි ඒකේ තෙල් බැඳිලා ඇතුළම සර්කියුලේෂන් වෙන එකක් ගත්තාම ගොඩක් වෙලාවට තෙල් බැඳිලා ඒ බටන් කැඩෙනවා. ඊට පස්සේ ඒවා ගන්න තැන නැහැ. ඒවට తాවකාලික විසඳුම් තමයි දෙන්න වෙන්නේ. ඉතින් තව එන්න පුළුවන් ගැටලු තමයි ගොඩක් වෙලාවට ඕගොල්ලෝ දැකලා ඇති ග්‍රැනයිට් එකට එන 4 බර්නර් ලිප් 4 එක. ඒක අපි ස්ථානගත කරාම සම්බන්ධ කරාම ගොඩක් වෙලාවට ටයිල් එක අයිනේ බිත්ති අයිනේ තියෙන ලිප් වලින් ලිපට ඒ වළඳ හරි මොකක් හරි තියන්න බෑ. ඒ වට ප්‍රමාණය නෑ. ඒ සමහර නිෂ්පාදනය කිරීමේදී ඇතිවන ගැටලු. මොකද අපි අඩි දෙකට වගේ තමයි කබඩ් එක හදන්නේ. අපිට අඩි දෙකෙන් ඉස්සරහට ඒ ලිප ගන්න බෑ. එතකොට අපි ඒකට හරියන විදිහට තමයි ඒක බස්සලා තියෙන්නේ. එතකොට ඒ වළඳ සමහර වෙලාවට බිත්තියේ වදිනවා. එතකොට එතන වළඳවල් තියන්න බැරි ලිපුත් වෙනවා. ඒ ඇවිල්ලා නිෂ්පාදනය කිරීමේදී ඇතිවන දෝෂ. ඉතින් ඔය කියන්නා වූ කාරණා පිළිබඳ අපිට මම මේ කතා කරන්නේ ගොඩක් වෙලාට ආපු ගැටලු. ඒවා පිළිබඳ දැනුවත් වෙන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි සාමාන්‍යයෙන් ග්‍රැනයිට් টොප් දානකොට ග්‍රැනයිට් টොප් වල එජස් අනිවාර්යයෙන්ම කර්ව් කරන්න ඕනේ. ඒක උලට තියන්න නම් එපා. මොකද අපිටත් සිදුවෙච්ච සිදුවීම් තියෙනවා. ගොඩක් වෙලාවට පොඩි ළමයි ඉන්නවා. පොඩි ළමයි ඉන්න ගෙවල් වල හරියටම මෙතන කම්බුල නැත්තම් ඈ මට්ටමට තමයි ඔය උල තියෙන්නේ. ඒ හින්දා ඒගොල්ලෝ සෙල්ලම් කරනකොට අනිවාර්යෙන් වදින්න පුළුවන්. ළමයින්ට අනතුරක් වෙන්න පුළුවන් සහ කස්ටමර්ස්ලාගේ ඉන කොටසේ යනකොට එනකොට වදින්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් මේ තැන් කර්ව් කරන්න. අපි දොරවල් බෙදනකොට අපි දැක ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඔත්තේ ගානක් ආවොත් දොරවල් ඒ කියන්නේ අපි තුමු දොරවල් 3ක් 5ක් වගේ එනවනම් ඒ දොරවල් 5 එකම පැත්තකට ඇරෙන්න දාන්න. හැන්ඩල්ස් එකම පැත්තකට. වමට ඇරෙනවා නම් වමටම ඇරෙන්න දාන්න. දකුණට ඇරෙනවා නම් දකුණට ඇරෙන්න දාන්න. එක දොරක් වමට එකක් දකුණට එහෙම දාන්න එපා. ඉරට්ටේ ගානක් ආවොත් විතරක් ජෝඩු දොරවල් දාන්න. ඒ කියන්නේ ළඟ දොරවල් දෙක එකක් වමට එකක් දකුණට එකක් වමට එකක් දකුණට දාන්න පුළුවන්. අපි දැකලා තියෙනවා දොරවල් 5 එන ඒවා ඔත්තේ එන ඒවා
හිතෙන විදිහට දොරවල් ඇරෙන පැති දාලා දෙනවා. එහෙම දාන්න එපා. ඒකත් ලස්සනට පිළිවෙලකට ඒ වැඩේ කරන්න. ඊළඟ එක තමයි අපි තුමු ලාචු සෙට් එකක් එනවා නම් ලාචුවෙන් වම් පැත්තට දොරවල් 3යි දකුණු පැත්තට දොරවල් 2ක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ දොරවල් දෙක ජෝඩු දොරක් විදිහට දාන්න. ඊළඟට වම් පැත්තේ දොරවල් ටික පුළුවන් එකම පැත්තකට ඇරෙන විදිහකට දාන්න. මොකද අපි වැඩේ කරන් යද්දී දොරවල් ඇරෙන පැත්තත් ප්‍රශ්නයක් වෙන අවස්ථා තියෙනවා. ඊළඟට අපි දැනගන්න ඕනේ දොර ඇරුණාම කරදරයක් නොවන විදිහට ඒ පැත්තත් තීරණය කරන්න. ඊට පස්සේ එක තමයි අපි හැන්ඩල් දානවා නම් සාමාන්‍ය ටිකක් ලොකු හැන්ඩල් දාන්න. සාමාන්‍යයෙන් අඩිය, අඟල් 8, අඩිය අඟල් 14, ඒ කියන්නේ එක හැන්ඩල්ස් වර්ගයක් ගත්තාම අපිට ඕක අඟල් 4 ඉඳන් අඟල් 14 වෙනකන් ඒ හැන්ඩල් එකේ සයිසස් ගන්න පුළුවන්. ටිකක් ලොකු හැන්ඩල් දාන්න. එතකොට අපිට ඒකේ නිමාවක් නැත්තම් ෆිනිෂින් එකක් ලස්සන ගතියක් වටිනාකමක් දැක ගන්න පුළුවන්. එතකොට අපි කරන තව වැරද්දක් තමයි සාමාන්‍යයෙන් දොරකට හැන්ඩල් දානකොට පල්ලෙහා කොටසේ දොරේ හැන්ඩල් එක හරි මැද්දෙන් දානවා. දොරේ උසින් හරි මැද්දෙන් දානවා. එහෙම කරන්න එපා. පල්ලෙහා කොටසේ දැන් සාමාන්‍යයෙන් අපි දාන ආකාරය තමයි පල්ලෙහා කොටසේ හැන්ඩල් එක උඩට වෙන්න ඕනේ. උඩ කොටසට නැත්තම් පැන්ට්‍රි ලෑල්ලට ආසන්න ප්‍රමාණයකට හැන්ඩල් එක වැටෙන්න ඕනේ. ඒක සමහර අය දානවා හරස් අතට දානවා ගැටලුවක් නැහැ. හරස් අතට හරි පැන්ට්‍රි ලෑල්ලේ උඩ කොටසට වෙන්න දාන්න ඕනේ. ඒතකොට උඩ කොටසේ හැන්ඩල් දාද්දි ඒකත් අපි දැකලා තියෙනවා පැන්ට්‍රි දොරේ මැදට සෙන්ටරේට හයි කරනවා. ඒක ඉන්නත් ඕනේ පැන්ට්‍රි දොරේ යට කොටසට. එතකොට තමයි කස්ටමර්ට පහසුවෙන් වැඩි ආයාසයක් නොදරා දොරක් අරින්න පුළුවන් වෙන්නේ. උඩ කොටසන් නම් පහසුවෙන් අරින්න පුළුවන්. පහළ කොටසෙත් අර අපි කියන්න අවුතරට දැම්මහම හැන්ඩල් එක කස්ටමර්ට නැවෙන්නේ නැති වෙන්න හිතගෙනම වුණත් දොර අරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය අපි වැරදි කරනවා. ඒ අඩුපාඩු ටික අපි හදා ගන්න ඕනේ. ඊට පස්සේ දොර මැග්නට් අපි කතා කරොත් මේකේ නිවැරදි මිනුම් පැන්ට්‍රියක් කරනකොට ඒ ඩිසයින් එක අපි ඔළුවේ තිබ්බට කරන්නේ අපි දැනගන්න ඕනේ කබඩ් බෙදා ගන්න නිවැරදි මිනුම්. නිවැරදි මිනුම් ගත්තාම මේකේ පළවෙනිම කාරණාව තමයි සාමාන්‍යයෙන් පැන්ට්‍රි එක අපි බොටම් සහ টොප් පැන්ට්‍රියක් ගත්තාම මේකේ ඉන්න පුළුවන් සම්පූර්ණ හයිට් එක තමයි අඩි 7කට වගේ තමයි ෆිනිෂ් කරන්නේ. ඊට එහා ෆිනිෂ් කරන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් අපේ යන්නේ යට කොටස අඩි 3කට ආසන්න ප්‍රමාණයක් බොටම් කබඩ් එක, මැද අඩි 2කට අයිල්පාසිය, ඊට පස්සේ උඩ කබඩ් අඩි 1මාර හෝ අඩි 2. කියන්නේ අඩි 7න් ෆිනිෂ් වෙනවා. එතකොට යට කොටස අපි පැන්ට්‍රි කබඩ් එකේ ගන්න ඕනේ සාමාන්‍යයෙන් 850ත් මම මේ මිලි වලින් කියන්නේ මිලි 850ත් 900ත් අතර ෆිනිෂින් ලෙවල් එකකට තමයි අපි එතන පැන්ට්‍රිය ෆිනිෂ් කරන්නේ. මේ 900 කියන්නේ ග්‍රැනයිට් එකේ 3 කාලේ වාසියත් එක්ක. සාමාන්‍යයෙන් ග්‍රැනයිට් ගලක් අඟල් 3 කාලක් තියෙනවා. ඒතොර උඩරිම අපි හිතමු 900කට වගේ තමයි ෆිනිෂ් වෙන්නේ. මේකේ හරි ආකාරය ගන්නවා නම් සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් සයිස් ගැහණියක්. ඒ කියන්නේ අපි හිතමු සාමාන්‍යයෙන් අඩි 5යි අඟල් 6ක වගේ සාමාන්‍ය විතයක් ගත්තාම එයා පැන්ට්‍රියට ලම්බකව හිටගෙන අතංශක 90ට නැවුවාම බැලමිටෙන් අතංශක 90ට නැවුවාම අඟල් 6ක් තියෙන්න ඕනේ පැන්ට්‍රි টොප් එකයි එයාගේ අතයි අතර දුර අඟල් 6ක් තියෙනවා. ඒක තමයි ස්ටෑන්ඩඩ් සාමාන්‍ය මිනිහෙක්ගේ වැඩ කරන්න පුළුවන් තියෙන්න ඕන උස. නමුත් කාන්තාවන් එක උසවල් වලින් ඉන්නවා. එතකොට අපිට ඒක ඇප්ලයි කරන්න වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි අපි මිලි 850ත් 900ත් අතර උසකට පැන්ට්‍රිය ෆිනිෂ් කරන්නේ. එතකොට මේ පල්ලෙහා කබඩ් එක. එතකොට පල්ලෙහා කබඩ්ඩෙන් අපි ඉස්සරහට ගන්න කොටස. ඒ කියන්නේ විත්තියේ ඉඳන් පළලට ගන්න කොටස අඩි 2කට ෆිනිෂ් වෙන්න ඕනේ. අඩි 2ක් කියන්නේ ගොඩක් වෙලාවට අපිට ග්‍රැනයිට් ගල් ගන්න පුළුවන් වෙන්නේ අඩි 2 අඩි 4 ගන්න තියෙනවා. ඒවා වෙනම කවුන්ටර් ස්ටොප් වලට තමයි අපි භාවිතා කරන්නේ. ගොඩක් වෙලාවට අඩි 2කට තමයි ගල ෆිනිෂ් වෙන්නේ. එතකොට අඩි 2කට ෆිනිෂ් වෙන්න ඕනේ. එතකොට අපි දැනගන්න ඕනේ අපි කරන එක වැරද්දක් තමයි සමහර කබඩ්ස් වලට අපි දැක ගන්න පුළුවන් අඩි 2කටම කබඩ් එක හදලා හැන්ඩල් තියෙන්නේ එළියේ. හැන්ඩල් එළියට එන්න විදියක් නැහැ. අඩි 2කට පැන්ට්‍රිය ෆිනිෂ් වෙනවා නම් අඩි 2කින් අනිවාර්යයෙන්ම හැන්ඩලුත් ෆිනිෂ් වෙන්න ඕනේ. පැන්ට්‍රි ග්‍රැනයිට් එකෙන් එළියට එන්න බෑ. ඒක ගොඩක් අය අපි දැකලා තියෙනවා ඒ කරන වැරද්ද. ඒතකොට යනකොට පැටලෙන්න බලනවා, කැඩෙන්න බලනවා, ඒ දේවල් වෙන්න පුළුවන්.
එතකොට ඒ එක කාරණාවක්. ඊට පස්සේ සමහර වෙලාවට අපිත් කරන්න තියෙන දෙයක් තමයි මේක පැන්ට්‍රියේ යට කොටසේ බෙඩ් එක ඒක තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් අඟල් 3ක ඉදිරිපස කොටසේ අඟල් 3 වාසියක් තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් කකුල යන්න. ඒක අපිට ඇත්තටම අපි ඇලුමිනියම් පැන්ට්‍රි වල අපිට දැක ගන්න බෑ. වුඩ් පැන්ට්‍රි වල නම් ඒක අපිට දැක ගන්න පුළුවන්. එහෙම වෙනම යනවා නම් අපි අඟල් 3ක බෙඩ් එකක් ගහලා ඒක උඩ තමයි කබඩ් එක තියන්න ඕනේ. ඒක තියන්න හේතුව තමයි කස්ටමර්ට හෝ වැඩ කරන එක්කෙනාට පැන්ට්‍රියට හොඳින් ආසන්නව ඇවිල්ලා පහසුවෙන් වැඩ කරගන්න පුළුවන් වෙන්න. පැන්ට්‍රියට ගොඩක් ලං වෙන්න. එතකොට පුළුවන් අර ටයිල් එක බිත්තිය පැත්තේ තියෙන ටයිල් ප්‍රමාණය මොනවා හරි පිරිසිදු කිරීමක් කරනවා නම් ඒ කස්ටමර්ට පුළුවන් පහසුවෙන් ඒ පිරිසිදු කිරීම ටික කරගන්න. ඒකට තමයි අපි අඟල් 3ක වගේ ප්‍රමාණයක් තියන්නේ. මම උතන පෙන්නලා ඇති අඟල් 3ක වගේ ප්‍රමාණයක් තියන්නේ. ඊට පස්සේ දොරවල් බෙදද්දී පල්ලෙහා කොටසේ දොරවල් බෙදද්දී අපි බෙදන්න ඕනේ අඩි එක නැත්තම් මිලි 450කට වඩා වැඩි වෙන්න ඕනේ. 450කට අඩු නොවන 450කට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ ආකාරයට තමයි දොරවල් ටික බෙදාගන්නේ. මෙතනදී පළමුවෙන්ම කියන්න ඕන කාරණාව තමයි අපි මේකට ප්ලේට් රැක් එනවා නම් ඩ්‍රෝවර්ස් එනවා නම් ඊට පස්සේ බොටල් රැක් එනවා නම් ඒ වගේ දොරවල් අපිට වෙනස් කරන්න බෑ. ගොඩක් වෙලාවට බොටල් රැක් එකක් ගත්තොත් ඇතුලෙන් ඇතුළ මිනිම අඟල් 8ක්වත් තියෙනවා. ඊළඟට ඩ්‍රෝවර්ස් ගත්තොත් ලාච්චු ගත්තොත් මේක මිලි 550ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. එතකොට අපිට කරන්න වෙන්නේ අපි ගන්නා වූ දුරින් ඔය මෙෂර්මන්ට් එක අඩු කරලා ඉතුරු දුර තමයි මිලි 450න් බෙදලා අපි දොරවල් කීයක් එනවද කියලා තීරණය කරන්න ඕනේ. එතකොට ඒක හරියටම 450ට එන්නේ 450 500 ඒ අතරවල් වල දුරවල් වලට එයි. ඊළඟ කාරණාව තමයි මම අර කිව්ව ගෑස් සිලින්ඩරේ. ගෑස් සිලින්ඩර් හාල් බකට් එන තැන්වලදී අපි ගන්න ඕන මිනුම් තමයි සෙන්ටර් අපි මේක බෙදාගෙන යනවනේ. කාමර බෙදද්දී අපි බෙදනවා සෙන්ටර් බෙදනවා ඇතුලෙන් ඇතුල බෙදනවා පිටින් පිට ඔයා ඕන ආකාරයට බෙදුවාම ඇතුලෙන් ඇතුල මිනුම අනිවාර්යයෙන්ම ගෑස් සිලින්ඩරේ වට ප්‍රමාණයයි අත් දෙකක් දාන ඉඩත් එක්ක ප්‍රමාණයකට එන්න ඕනේ. හාල් බකට් එක වුණත් එච්චරයි. නැතුව 450න් 450කට බෙදුවයි කියලා මම කියන්නේ දොරවල් ඔක්කොම එක සමාන ගානකට එන්න ඕනේ කියලා. ඇහැට බැලුවාම දොරවල් එක සමාන ගානකට තිබුණා නම් ඇති. ඔක්කොම එකම සයිස් එකකට එන්න ඕන කියන න්‍යායේ නෙමෙයි මම මේ කතා කරන්නේ. ඊළඟට තට්ටු බෙදනකොට තට්ටුව මං කිව්වා කලිනුත් කතා කරා සිංක් එක එන කොටසේ අපි බෙදන්නේ නැහැ. ඊළඟට ගෑස් සිලින්ඩර් හාල් බකට්ස් එන කොටසේ බෙදන්නේ නැහැ. පළල බෙදන්නේ 450න් 450ට. ඊට පස්සේ මැද කොටස ආයි අඩි 2යි උඩ කබඩ් ගත්තාම උඩ කබඩ් අපිට එන්න පුළුවන් අඩි 1.5 හෝ අඩි 2. සමහර ලාට වෝල් හයිට් එක ස්ලැබ් මට්ටමට වෙනකන් එන්නත් පුළුවන්. එතකොට මෙතනදී අපි ගොඩක් වෙලාවට උඩ කබඩ් බෙදන්නෙත් එහෙමයි අඩි 1.5න් කමාරකට තමයි බෙදන්නේ. මේකෙදි උඩ කබඩ් එකේ බිත්තියේ කොටසේ ඉඳන් ඉස්සරහට එන කොටස පල්ලෙහා කොටස අපි අඩි 2ක් කිව්වනේ. මේකෙදි ගන්නේ අඩි 1 වගේ ප්‍රමාණයකට තමයි ෆිනිෂින් වෙන්න ඕනේ. ඒක කරන්න හේතුව තමයි සාමාන්‍යයෙන් පල්ලෙහා වැඩ කරන එක්කෙනාගේ උඩ කොටසත් අපි අඩි 2කට ගත්තොත් එකක් තමයි මේ කබඩ් එක දරා ගැනීමේ හැකියාව අඩුයි. මොකද අර පල්ලෙහා කොටස බිත්තිය බිමට බිම තියෙන හින්දා ඒකේ ශක්තිමත් භාවය තියෙනවා. අරක අඩි 2ක් ඉස්සරහට ආවොත් එහෙම ඇන්කර් බෝල්ට් දාලා අපිට නවත්තන්න පුළුවන්. නමුත් ඉස්සරහා කොටස බහින්න පුළුවන් අපි දාන දේවල් එක්ක. අනිත් කාරණාව තමයි අඩියක් වගේ තියන්නේ වැඩ කරන එක්කෙනාගේ ඔළුව වදින්න පුළුවන් අර ඉස්සරහා කබඩ් එකේ. ඒ හින්දා තමයි අඩියක් වගේ ඉස්සරහට ගන්න. ඊට පස්සේ කුකවුඩ් එක. කුකවුඩ් එක අපි සම්බන්ධ කරන සාමාන්‍ය ලිපේ ඉඳන් ඇතුලෙන් ඇතුල. ඒ කියන්නේ ලිපේ ඉඳන් කුකවුඩ් එකේ යට මට්ටමට අඩි 2.5ක් තියෙනවා. අඩි 2.5ක් තියෙනවා. ලිපේ උඩ මට්ටමේ ඉඳන් කුකවුඩ් එකේ යට මට්ටමට අඩි 2.5ක් තියෙනවා. ඒතකොට ඒ හින්දා තමයි ඔයාලට දැක් ගන්න පුළුවන් වෙන ගොඩක් වෙලාවට කුකවුඩ් කබඩ් මට්ටමෙන් වඩා කබඩ් ලෙවල් එකේ යට මට්ටමට ෆිනිෂින් නැතුව පොඩ්ඩක් උස්සලා තියෙනවා. අඩි 2.5ක ෆිනිෂින් එකක් තියෙන්න ඕනේ. ඉතින් ওই විදිහට තමයි ස්ටෑන්ඩඩ් පැන්ට්‍රි එක මිනුම් එන්නේ සහ මිනුම් බෙදාගන්නේ. ඉතින් අපි දැනගන්න ඕනේ
ඔය ටික ඔළුවේ තියාගෙන තමයි ස්කෙච් එක අඳින්න ඕනේ. එතෙන්ට ගැලපෙන පැන්ට්‍රිය තීරණය කරන්න ඕනේ. අනිත් කාරණාව තමයි මම උතන්දී කිව්වා ඔය ඩ්‍රෝවර්ස්, සින්ක්, ගෑස් හොබ්, කුකර් හුඩ්ස් ඒවා ගොඩක් වෙලාවට අපිට හොඳයි ප්‍රශ්න අඩුයි කස්ටමර්ට සපයන්න කියනවනම්. මොකද අපිටත් ආපු ප්‍රශ්න තමයි ගොඩක් වෙලාවට අපි ගන්න ගියාම අපිට කියනවා මේවා හොඳයි සුදු යකඩ SS ඒවා ආයි මලකඩ කන්න එහෙම කියලා. නමුත් ගැටලු ආපු වෙලාවක අපි මේක දාලා තියෙන්නේ. අපි ඒකට බැඳිලා ඉන්නවා. නමුත් කස්ටමර් ගෙනාවොත් ඒකේ වගකීම ගන්න වෙන්නේ කස්ටමර්ට. ඒ හින්දා සමහර ලිප් ඔය චයිනීස් ලිප් ගේන්න පුළුවන් කස්ටමර්ස්ලා. ඒවයි කෑලි හොයන්න ගියාම ආයි හොයා ගන්නවත් නැහැ. ඒ හින්දා ඒවයි වගකීම කස්ටමර්ට දෙන්න. ඔයා ගොඩක් වෙලාවට කබඩ් එකේ වගකීම විතරක් හොයා ගන්න. ඉතින් ඔය විදියට තමයි ඔය කරුණු කාරණා තමයි කතා කරන්න තියෙන්නේ. මං හිතනවා ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඊට පස්සේ අපි කතා කරමු ඉදිරි වීඩියෝ වලින් මිනුම් ගන්නේ කොහොමද? හරියට හින්චස් ඇඩ්ජස්ට් කරගන්නේ, ඩ්‍රෝවර්ස් වල මිනුම් ගන්නේ කොහොමද? සහ අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවාද? ඊට පස්සේ නිවැරදිව අපි ඇස්තමේන්තුවක් හදාගන්නේ කොහොමද පැන්ට්‍රි එකට? තමන්ගේ දික් අඩියක ගන්න තමන් හදාගන්නේ කොහොමද? සහ කස්ටමර්ට නිවැරදිව ෆෝමැට් එකකට කොටේෂන් එකක් දෙන්නේ කොහොමද? ඔය කියන දේවල් ගැන ඉස්සරහට කතා කරමු. එහෙනම් බොහොම ස්තුතියි. thank you අහන් හිටියට. කියන දේවල් දන්න දෙයක් වෙන්න පුළුවන්, නොදන්න දෙයක් වෙන්න පුළුවන්. ඔළුවට දාගන්න. මම මේක හැම වෙලෙම කතා කරන්නේ නවකයින්ට. තවුන හරි කතා කරන්න ඕන නම් කමෙන්ට් කරන්න. ඒවත් මේකට එකතු කරගෙන අපි වැඩේ කරගෙන යමු. ඉදිරි වීඩියෝත් බලන්න අනිවාර්යයෙන්. එහෙනම් බොහොම ස්තුතියි.